ඇම්පියර් කියන විද්‍යාඥයා පරීක්ෂණයක් කළා චුම්බක එයා කළේ මේ චුම්බක ශේස්ත්‍රයක් තුල චුම්බක ශේස්ත්‍රයක් අරගෙන දැන් ළමයින්ට පැහැදිලි මේ මම මේ විදිහට දක්වන්නේ චුම්බක ශේස්ත්‍රය මොකද්ද කියලා බෝඩ් එක පිටින්න තලයේ තුලට තියෙන චුම්බක ශේස්ත්‍රයක් තමයි මේ විදිහට මම දක්වන්නේ එතකොට මේ වගේ චුම්බක ශේස්ත්‍රයක් තුල විදුධාරාවක් ගෙන යන සන්නායකයක් තිබ්බම විදුධාරාවක් ගෙන යන සන්නායකයක් මේ විදුධාරාවක් ගෙන යන සන්නායකය කියලා හිතන්නකෝ ඔය විදිහට විදුධාරාවක් ගෙන යන සන්නායකයක් චුම්බක ශේස්ත්‍රය තුල තිබ්බම ඒ සන්නායකයේ මත බලයක් ඇති වෙනවා කියලා ඇම්පියර් කියන විද්‍යාඥයා හොයාගත්තා ඇම්පියර්ගේ පරීක්ෂණවලදී ඇම්පියර් කියන විද්‍යාඥයාට හොයාගන්න පුළුවන්කම ලැබුණා මේ වගේ චුම්බක ශේස්ත්‍රයක් තුල විදුත් ධාරාවක් ගෙන යන සන්නායකයක් තිබ්බහම ඒ සන්නායකයේ මත බලයක් ඇති වෙනවා කියලා. එතකොට මේ විද්‍යාවේ බොහෝ වෙලාවට සලකනවා විද්‍යාඥයෝ දන්න කාරණයක් තමයි මේ ස්වභාවධම සමමිතිකයි කියන එක. ස්වභාවධම සමමිතිකයි කියන එක විද්‍යාඥයෝ පිළිගන්න විද්‍යාඥයෝ විශ්වාස කරන දෙයක්. සමමිතිකත්වයක් තියෙනවා. සමමිතිකත්වයක් ඕනෑම සංසිද්ධියක් ගත්තා. අපි දැන් සාමාන්‍යයෙන් සමමිතිකත්වය කියන එක දකිනවනේ විවිධ දේවල් වල මේ භෞතික දේවල් වල තියෙන සමමිතිකත්වය අපි දකිනවා. සමහර ශාක පත්‍ර ගත්තත් එහෙම විවිධ දේවල් වල මේ භෞතික සමමිතිකත්වය දකිනවා. ඉතින් බොහෝ වෙලාවට හුඟ දෙනෙකුට අවබෝධය තියෙන්නේ ද්විපාර්ශ්වික සමමිතිකත්වය පිළිබඳව. ඒ කියන්නේ යම්කිසි රේඛාවකින් දෙපැත්තට තියෙන සමමිතිය පිළිබඳව. ද්විපාර්ශ්වික සමමිතිය. නමුත් සමමිතිය එහෙම ද්විපාර්ශ්වික සමමිතියට විතරක් සීමා වෙන්නේ නැහැ. සමමිතියේ තියෙන විවිධ ආකාර. දැන් අපි ගෝලයක් ගත්තොත් එහෙම ගෝල කේන්ද්‍රයේ ඉඳලා අරිය දිශාවන් ඔස්සේ ගෝලීය සමමිතියක් තියෙනවා. ඊට පස්සේ සිලින්ඩරයක් ගත්තොත් එහෙම සිලින්ඩරයේ අක්ෂය වටා තියෙන සිලින්ඩරාකාර සමමිතියක්. ඉතින් විවිධ සමමිතීන් තියෙනවා. සමමිතීන් වල සීමාව මේකයි කියලා කියන්න බෑ. ස්වභාවධමයේ තියෙන දේවල් වල විවිධ සමමිතීන් තියෙනවා. ඉතින් ඒ තියෙන සමමිතීන් හඳුනා ගැනීම තමයි අපේ වැඩේ. ඒ කියන්නේ විද්‍යාඥයෝ කරන දේ තියෙන සමමිතීන් හඳුනා ගැනීම. විද්‍යාඥයෝ විශ්වාස කරන විදිහට සමමිතීන් තියෙනවා. සමහර විට තියෙන සමමිතියක් විද්‍යාඥයන්ට හඳුනා ගන්න බැරි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කාට හරි පුජ්‍යලයකට ඒකේ තියෙන සමමිතිය හඳුනා ගන්න බැරි වෙන්න පුළුවන්. හඳුනා ගන්න බැරි වුණාට ඒකේ සමමිතියක් තියෙනවා. ඔය ද්විපාර්ශ්වික සමමිතියක් එහෙම තියෙනවා නම් ටග්ගල හඳුනා ගනි, පැහැදිලිව හඳුනා ගනි. ඒක හුඟ දෙනෙකුට තේරෙනවා. නමුත් වෙනස් විදිහේ සමමිතීන්. ඒ සමමිතීන් කියන ඒවා කුමන ආකාරයේ සමමිතීන්ද කියලා එහෙම තීරණය කරන්නත් බෑ. විවිධ සමමිතීන් තියෙනවා. ඒ සමමිතිය සමහර විට කෙනෙක් පෙන්වලා දුන්නාට පස්සේ තමයි මේක සමමිතියක් කියලා අනිත් අයට තේරෙන්නේ. ඉතින් ඒ නිසා මේ සබහාදහමේ සමමිතිකත්වය හැමතිස්සෙම විද්‍යාඥයෝ විශ්වාස කරන දෙයක්. සබහාදහමේ දේවල් වල සමමිතියක් තියෙනවා කියලා තමයි විද්‍යාඥයෝ පිළිගන්නේ. ඉතින් ඒ සමමිතියට අනුව දැන් මේ ඇම්පියර් කරපු වැඩේ ඇම්පියර් කළේ චුම්බක ශේස්ත්‍රයත් තුළ ධාරාවක් ගෙන යන සන්නායකයක් තිබ්බා. තියලා නිරීක්ෂණය කරපුවාම ඇම්පියර්ට නිරීක්ෂණය කරන්න ලැබුණා මේ සන්නායකයේ මත බලයක් ඇති වෙන බව. ඉතින් මේකේ අනිත් පැත්ත කළොත් ෆැරඩේ මේක කල්පනා කරා. මේකේ අනිත් පැත්ත කළොත් එහෙම. ඒ කියන්නේ සන්නායකයක් යම්කිසි බලයක් යොදලා චුම්බක ශේස්ත්‍රයක් තුළ චලනය කළොත් එහෙම ඒ සන්නායකයේ ඔස්සේ ධාරාවක් ගමන් කළ යුතුයි කියන, ගමන් කළ යුතුයි නේද කියන අදහස ෆැරඩේට තිබුණා. ෆැරඩේ හිතුවා ඒක එහෙම වෙනවා නම් මේක මේ විදිය වෙන්න බැරි කමක් නැහැ කියලා. ඒ කියන්නේ චුම්බක ශේස්ත්‍රයක් තුළ ධාරාවක් ගෙන යන සන්නායකයක් තිබ්බහම ඒ සන්නායකයේ මත ශේස්ත්‍රය මගින් බලයක් ඇති වෙනවා නම් ඒක අනිත් පැත්ත. ඒ කියන්නේ බලයක් යොදලා සන්නායකයක් චුම්බක ශේස්ත්‍රයක් තුළ චලනය කරපුවාම ඒ සන්නායකයේ හරහා ධාරාවක් ගලන්න ඕන කියන අදහස පෙරඩේට ආවා. යනුව පෙරඩේ මේක පරීක්ෂණ කරා. පෙරඩේ පරීක්ෂණ කරලා මේ සිද්ධිය හොයාගත්තා. ඉතින් පෙරඩේ කරපු මූලිකම පරීක්ෂණයක් විදිහට සලකනවා මෙන්න මෙහෙම.
පෙරදී මෙන්න මේ වගේ වැඩක් කළා. ගත්තා ලී දණ්ඩක් අරගෙන මේක එතුවා කම්බි දඟරයක් පරිවෘත කම්බි දඟරයක් පරිවෘත කම්බි දඟරයක් මෙහෙම පරිවෘත කම්බි දඟරයක් එතුවා ඔය විදියට ඔහම ඔතලා මේක මේ පොටවල් දෙක මේ විදියට අරගෙන මේ කෙලවරවල් සම්බන්ධ කරලා කෝෂයකට ඔහම කෝෂයකට සම්බන්ධ කළා ඊළඟට මේකට ස්විච් එකකුත් දැම්මා ඔන්න ස්විච් එක ඊට පස්සේ මේ පැත්තෙන් එතුවා ඒ වගේම තවත් පරිවෘත කම්බි දඟරයක් තවත් පරිවෘත කම්බි දඟරයක් ඔතලා සංවේදී ගැල්වුණු මීටරයක් මේ දඟරයේ අග්‍ර දෙක හරහා සම්බන්ධ කළා සංවේදී ගැල්වුණු මීටරයක් සම්බන්ධ කළා හොඳයි දැන් කරපු වැඩේ ඉතාම සරලයි මෙහෙමයි කළේ මේ ස්විච් එක ඔන් කළා ඒ කියන්නේ වැහුවා ඊට පස්සේ ඔෆ් කළා ඔන් කළා ඒ කියන්නේ ස්විච් එක වැහුවා වහලා ටික වෙලාවක් තියෙන ඇරියා ඊට පස්සේ ස්විච් එක ඔෆ් කරා ඒ කියන්නේ පරිපරත්තේ වැහුවා වහලා ටික වෙලාවක් තියෙන ඇරියා ඊට පස්සේ පරිපතේ විවෘත කළා ඉතින් මෙන්න මේකයි නිරීක්ෂණය පරිපතේ වහන මොහොතේම මේ සංවේදී ගැල්වෙනෝ මීටරේ උත්ක්‍රමණයක් සිද්ධ වෙනවා දැක්කා පරිපතේ වහන මොහොතේම සංවේදී ගැල්වෙනෝ මීටරේ උත්ක්‍රමණයක් සිද්ධ වෙනවා දැක්කා වහල ටික වෙලාවක් තියෙන ඇරියා ඒ වහල තියෙන කාලය තුල උත්ක්‍රමණය ආය බිඳු වුණා අර තිබිච්ච උත්ක්‍රමණය නැති වුණා ඊළඟට ආපහු ස්විච් එක ඔෆ් කරා ඒ කියන්නේ පරිපතේ විවෘත තත්වයට පත් කරා ඒ විවෘත තත්වයට පත් කරන මොහොතේම නැවතත් මේ සංවේදී ගැල්වුණු මීටරය උත්ක්‍රමණයට ලක් වෙනවා නිරීක්ෂණය කළා ඉතින් දැන් මොකද්ද මේ පරීක්ෂණයෙන් අපිට එළඹෙන්න පුළුවන් නිගමනේ යම්කිසි අදහසක් අපිට මේ පරීක්ෂණය ඇසුරින් ගන්න පුළුවන් ඇයි ගැල්වුණු මීටරේ උත්ක්‍රමණය වුණේ ගැලනෝමීටරයක් උත්ක්‍රමණය වෙන්න නම් ගැලනෝමීටරේ හරහා විදුත් යාමක බලයක් ඇති වෙන්න ඕන. ඒ කියන්නේ ගැලනෝමීටරේ හරහා ධාරාවක් ගලන්න ඕන. විදුත් යාමක බලයක් ඇති වුණොත් ගැලනෝමීටරේ හරහා ධාරාව ගලනවා. එහෙනම් මේ ගැලනෝමීටරේ උත්ක්‍රමණය වුණා කියලා කියන්නේ ඒක හරහා ධාරාවක් ගලලා තියෙනවා. ඒ කියන්නේ ගැලනෝමීටරේ හරහා විදුත් යාමක බලයක් ඇති වෙලා තියෙනවා. එතකොට මේ ගැලනෝමීටරේ හරහා විදුත් යාමක බලයක් ඇති වුණා කියලා කියන්නේ ගැලනෝමීටරේ සම්බන්ධ කරලා තියෙන්නේ මෙන්න මේ පරිවෘත කම්බි දඟරේ අග්‍ර දෙක අතරටනේ. එහෙමනම් මේ පරිවෘත කම්බි දඟරේ අග්‍ර දෙක අතර විදුත් ජාමක බලයක් ඇති වෙලා තියෙනවා. ඒ කියන්නේ ඒ කම්බි දඟරේ අග්‍ර අතර ධාරාවක් ගමන් කරලා තියෙනවා. ඒ අග්‍ර හරහා ධාරාවක් ගමන් කරලා තියෙනවා. එතකොට තව නිරීක්ෂණයක් කළානේ. ස්විච් එක වහලා තියෙන වෙලාවේ ගැලනෝමීටරේ උත්ක්‍රමණයක් සිද්ධ වුණේ නැහැ. ඒ කියන්නේ ස්විච් එක වහලා තියෙන වෙලාවේ ගැලනෝමීටරේ අග්‍ර අතර ධාරාවක් ගැලුවේ නැහැ. ඒ කියන්නේ ගැලනෝමීටරේ අග්‍ර අතර විදුලි ජාමක බලයක් ඇති වුණේ නැහැ. නමුත් ස්විච් එක වහලා තියෙන වෙලාවේ මේ කම්බි දඟරේ හරහා ධාරාව ගලනවා. මේ විදුලි මේ කෝෂය නිසා මේ ඉහළ තියෙන කම්බි දඟරේ හරහා ධාරාව ගලනවා. එතකොට ඔය කම්බි දඟරේ හරහා ධාරාව ගලනකොට අපි දන්නවා මේ ඊට කලින් අපි සාකච්ඡා කරලා තියෙනවා ධාරාවේ චුම්බක ඵලය ගැන. විදුලි ධාරාවක් කම්බි දඟරයක් හරහා ගලනකොට ඒ කම්බි දඟරේ චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. අපි කතා කරා පරිණාලිකා පිළිබඳව. පරිණාලිකාවක් හරහා ධාරාවක් ගලනකොට ඒ පරිණාලිකාව චුම්බකයක් බවට පත් වෙනවා. චුම්බක ක්ෂේත්‍රයක් දණ්ඩ චුම්බකයක් වගේ ක්‍රියා කරන පරිණාලිකාව. පරිණාලිකාවේ අක්ෂයේ උස්සේ චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා.
එහෙම නම් මේ ස්විච් එක වහලා තියෙන වෙලාවේ පරිණාලිකාව හරහා ධාරාව ගලනවා. ඒ කියන්නේ පරිණාලිකාවේ මේ අක්ෂයේ ඔස්සේ චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. ඒ චුම්බක ක්ෂේත්‍රයක් ඇති වුණත් මේ ගැල්වනෝමීටරේ උත්ක්‍රමණයක් සිද්ධ වෙන්නේ නැහැ කියලා කියන්නේ ගැල්වනෝමීටරේ හරහා ධාරාවක් ගලන්නේ නැහැ. එහෙනම් මේ පරිණාලිකාවේ චුම්බක ක්ෂේත්‍රයක් ඇති වුණත් මේ ගැල්වනෝමීටරේ හරහා ධාරාවක් ගලන්නේ නැහැ. අපි දන්නවා මේ පරිණාලිකාවේ චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනකොට ඒ චුම්බක ක්ෂේත්‍රය යම් ප්‍රමාණයකට පහළින් තියෙන පරිණාලිකාව නැත්තම් කම්බි දඟරේ මගින් ඡේදනය කරනවා. එතකොට මේ ඉහළ තියෙන කම්බි දඟරේ චුම්බක ක්ෂේත්‍රයක් ඇති වුණත් ඒ චුම්බක ක්ෂේත්‍රයේ පහළ තියෙන කම්බි දඟරේ මගින් ඡේදනය කළත් ඒ හරහා ධාරාවක් ගලන්නේ නැහැ. නමුත් ස්විච් එක ඔන් කරන මොහොතේම ගැල්වනෝමීටරේ උත්ක්‍රමණයක් සිද්ධ වුණානේ. ඒ කියන්නේ ස්විච් එක ඔන් කරන අවස්ථාවේම ගැල්වනෝමීටරේ හරහා ධාරාවක් ගියා. එතකොට අපි ඒක තේරුම් ගමු කොහොමද ඒක උනේ? ස්විච් එක ඔන් කරන මොහොතේ ධාරාවක් ගලා යන්න පටන් ගන්නවා මේ ඉහළ තියෙන කම්බි දඟරේ හරහා. එතකොට එතකන් ඒ හරහා ධාරාවක් ගලාගෙන ගියේ නැහැ. එතකන් ඒ කම්බි දඟරේ චුම්බක ක්ෂේත්‍රයක් ඇති වුණේ නැහැ. නමුත් ස්විච් එක ඔන් කරන මොහොතේම මේක හරහා ධාරාවක් ගලාගෙන යන හින්දා ඒක පාට චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. ඒක පාටවත් නෙමෙයි. ඇත්තටම මේක ධාරාව ගලාගෙන යන ක්‍රමයට අනුව ක්‍රමානුකූලව මේක චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. ෂණිකව එක ධාරාවක් ආව නම් එතකොට ෂණිකව චුම්බක ක්ෂේත්‍රය ඇති වෙනවා. එතකොට ධාරාවක් මුලදී ධාරාවක් ගලාගෙන යන්නේ නැති අවස්ථාවේ චුම්බක ක්ෂේත්‍රයක් තිබුණ නැහැ. හැබැයි ස්විච් එක ඔන් කරපු ගමන් ධාරාව ගලාගෙන යන්න පටන් ගත්තා. එතකොටම චුම්බක ක්ෂේත්‍රයක් ඇති වුණා. ඒ චුම්බක ක්ෂේත්‍රය ඇති වෙනකොටම උත්ක්‍රමණයකුත් ඇති වුණා. එහෙනම් අපි මොකද්ද මේකෙන් තේරුම් ගන්නේ? චුම්බක ක්ෂේත්‍රයක් නැතිව තිබිලා චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනකොට මේ දඟරේ ධාරාවක් ප්‍රේරණය වෙනවා කියන එක. ඒ කියන්නේ මෙන්න මේ දඟරේ හරහා චුම්බක ක්ෂේත්‍රය මේ දඟරේ හරහා ඇති වෙන චුම්බක ක්ෂේත්‍රයේ වෙනස් වීමේදී තමයි ධාරාව ප්‍රේරණය වෙන්නේ. චුම්බක ක්ෂේත්‍රයේ මේ ධාරාව මේ දඟරේ හරහා තියෙන චුම්බක ක්ෂේත්‍රයේ වෙනස් වීමේදී චුම්බක ක්ෂේත්‍රය තිබුණට නෙමෙයි ධාරාව ප්‍රේරණය වෙන්නේ. එහෙමනම් අර ස්විච් එක වහලා තියෙන අවස්ථාවේදී චුම්බක ක්ෂේත්‍රය තියෙනෝනේ. එතකොට ධාරාව ප්‍රේරණය වෙන්න ඕනේ. නමුත් එහෙම ධාරාව ප්‍රේරණය වෙන්නේ නැහැ. චුම්බක ක්ෂේත්‍රය එකපාරට ඇති වෙනකොට මේ දඟරේ හරහා චුම්බක ක්ෂේත්‍රයේ වෙනස් වීමක් සිද්ධ වෙනවා. අන්න එතකොට ධාරාවක් ප්‍රේරණය වුණා. ඒ වගේම ස්විච් එක ඕෆ් කරපුවාම තිබිච්ච චුම්බක ක්ෂේත්‍රය නැති වෙනවා. තිබුණ චුම්බක ක්ෂේත්‍රය නැති වෙනවා කියලා කියන්නේ ඒ දඟරේ හරහා කැපෙන දඟරේ මගින් කැපෙන චුම්බක ක්ෂේත්‍රය වෙනස් වෙනවා කියන එක. අන්න එතකොටත් ගැල්වනෝමීටර උත්ක්‍රමණයක් ඇති වෙනවා. එතකොටත් අපිට නිරීක්ෂණය එහෙමනම් අපිට ඒකිනුත් නිරීක්ෂණය කරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒකිනුත් අපිට නිගමනය කරන්න පුළුවන්කම ලැබෙන්නේ මේ දඟරේ හරහා තියෙන චුම්බක ක්ෂේත්‍රයේ වෙනස් වීමේදී ධාරාවක් ප්‍රේරණය වෙනවා කියන එක. එහෙමනම් චුම්බක ක්ෂේත්‍රයක් තිබුණට නෙමෙයි චුම්බක ක්ෂේත්‍රයේ වෙනස් වීමේදී ධාරාවක් ප්‍රේරණය වෙනවා. දඟරේ හරහා තියෙන චුම්බක ක්ෂේත්‍රයේ වෙනස් වීමේදී ඒ හරහා ධාරාවක් ප්‍රේරණය වෙනවා. මෙන්න මේ සංසිද්ධිය තමයි මයිකල් ෆැරඩේ විසින් ඉදිරිපත් කළේ විදුත් චුම්බක ප්‍රේරණය කියලා. මේ සංසිද්ධිය තමයි විදුත් චුම්බක ප්‍රේරණය කියලා අපි හඳුන්වන්නේ. ඉතින් මේ වැඩේම තවත් විදි කීපයකට ගලලා බලන්න පුළුවන්. තවත් කරපු පරීක්ෂණයක් මම විස්තර කරන්න. මෙන්න මෙහෙම ගත්තා මේකට මේ චුම්බක ද්‍රව දෙකක්. චුම්බක ද්‍රව දෙකක් අරගෙන චුම්බක ද්‍රව දෙකක් මේ විදිහට චුම්බක ද්‍රවයක් මෙහෙම අපි හිතමු චුම්බක උත්තර ද්‍රවයක් කියලා. ඊළඟට තවත් ඒ වගේම චුම්බක ද්‍රවයක්
අපි හිතමු එකයි චුම්බක දක්ෂිණ ද්‍රවයක් එහෙම වුණොත් එහෙම මේ උත්තර ද්‍රවයේ සිට දක්ෂිණ ද්‍රවයේ දෙසට චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වෙනවා. ඔහම චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වෙනවා. ඔය චුම්බක ශේෂ්ත්‍රයට ලම්බකව මෙහෙම තියලා තියෙනවා සන්නායකයක්. ඊළඟට ඒ සන්නායකයට සම්බන්ධ කරලා තියෙනවා සංවේදී ගැල්වනෝමීටරය. සංවේදී ගැල්වනෝමීටරයක් සම්බන්ධ කරලා තියෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? මෙන්න මේ සන්නායකය, මේ සන්නායක කම්බිය මේ චුම්බක ශේෂ්ත්‍රයට ලම්බකව සිරස්ව චලනය කරනවා ඉහළට පහළට. එහෙම සිරස්ව ඉහළට පහළට චලනය කරනකොට නිරීක්ෂණය කරන්න ලැබුණා ගැල්වනෝමීටරයේ උත්ක්‍රමණය වෙනවා. ඉහළට චලනය කරනකොට ගැල්වනෝමීටරයේ ඒකාතකට උත්ක්‍රමණය වුණා. පහළට චලනය කරනකොට ගැල්වනෝමීටරයේ ඊට විරුද්ධ අතට උත්ක්‍රමණය වුණා. එතකොට මෙතනදිත් අර පැරඩේ හොයාගත්ත සංසිද්ධියමයි සිද්ධ වෙන්නේ. අර කලින් විස්තර කරපු සංසිද්ධියමයි සිද්ධ වෙන්නේ. මුලදීම අපි අර කිව්වේ චුම්බක ශේෂ්ත්‍රය තුළ බලයක් යොදලා සන්නායකයක් චලනය කරනකොට ඒ සන්නායකයේ දෙකලවර විදුජාමක බලයක් ප්‍රේරණය වෙනවා කියන එක. එහෙම නැත්නම් සන්නායකයේ හරහා විදු ධාරාවක් ගමන් කරනවා කියන එක. ඒක තමයි නිරීක්ෂණය කරන්න ලැබුණේ. මේ විදිහට චුම්බක ශේෂ්ත්‍රයට ලම්බකව සන්නායකයේ චලනය කරද්දී සන්නායකය හරහා විදු ධාරාවක් ගමන් කරන බව නිරීක්ෂණය කරන්න ලැබුණා. ඉතින් මේ විදුලි ධාරාව ගමන් කරන බව නිරීක්ෂණය කරේ මේ ගැල්වනෝමීටරයේ උත්ක්‍රමණයේ ඇසුරින්. ඔන්න තවත් පරීක්ෂණයක්. එතකොට අපි දැන් පරීක්ෂණ දෙකක් සාකච්ඡා කළා. චුම්බකත්වයේ මගින් විදුලිය උත්පාදනය කරන්න පුළුවන් බව පෙන්වන. චුම්බකත්වයේ මගින් විදුලිය උත්පාදනය කරන්න පුළුවන් බව පෙන්වන. ඒ චුම්බක ශේෂ්ත්‍රය තුළ එක්කෝ සන්නායකය චලනය කිරීමෙන් එහෙම නැත්නම් සන්නායකයක් හරහා තියෙන චුම්බක ශේෂ්ත්‍රය වෙනස් කිරීම මගින් ඒ සන්නායකය හරහා විදුලියාමක බලයක් ඇති කරන්න පුළුවන්. ඒ සන්නායකයේ හරහා විදුලි ධාරාව ගලා යන්න සලස්සන්න පුළුවන් බව මේ පරීක්ෂණ දෙක මගින්ම තහවුරු වුණා. ඊළඟ තවත් දෙයක් අපිට කරලා බලන්න පුළුවන්. තවත් පරීක්ෂණයක් තියෙනවා. මෙන්න මෙහෙමයි. ඒකෙදි කරන්නේ ගන්නවා පරිනාලිකාවක්. පරිනාලිකාවක් ගන්නවා. ඒ කියන්නේ කම්බි දඟරයක්. ඊට පස්සේ මේ කම්බි දඟරේ දෙකලවරට සම්බන්ධ කරනවා. ඉතා සංවේදී ගැල්වනෝමීටරයක්. බොවිට මේක මැද බිඳු ගැල්වනෝමීටරයක්. සංවේදී මැද බිඳු. මේ වැඩේට ගොඩක් හොඳ මැද බිඳු ගැල්වනෝමීටරයක්. සංවේදී මැද බිඳු ගැල්වනෝමීටරයක් සම්බන්ධ කරනවා. ඊට පස්සේ කරන්නේ මේකයි දණ්ඩ චුම්බකයක්. දණ්ඩ චුම්බකයක්. අපි හිතමු ඒ චුම්බක උත්තර ද්‍රවය කියලා මෙහෙම. දණ්ඩ චුම්බකයක් අරගෙන මේ කම්බි දඟරේ දෙසට චලනය කරනවා. මේ පරිනාලිකාව දෙසට දණ්ඩ චුම්බකයේ චලනය කරනවා. ඊට පස්සේ නැවත පිටතට ගන්නවා. මේ විදියට පරිනාලිකාව දෙසට තල්ලු කරනවා. ඒ වගේම පරිනාලිකාවෙන් ඉවතට මේ දණ්ඩ චුම්බකයේ ගෙනියනවා. පරිනාලිකාව දෙසට දණ්ඩ චුම්බකයේ ගේනවා. පරිනාලිකාවෙන් ඉවතට දණ්ඩ චුම්බකයේ ගෙනියනවා. මෙන්න මේ අවස්ථාවවලදී පරිනාලිකාව දෙසට දණ්ඩ චුම්බකයේ ගේනකොට අපිට නිරීක්ෂණය කරන්න ලැබෙනවා මේ සංවේදී ගැල්වනෝමීටරයේ උත්ක්‍රමණයක් සිද්ධ වෙනවා. ඊළඟට පරිනාලිකාවෙන් ඉවතට දණ්ඩ චුම්බකයේ ගේනකොට ඒත් අපිට නිරීක්ෂණය කරන්න ලැබෙනවා මේ සංවේදී ගැල්වනෝමීටරයේ උත්ක්‍රමණයක් සිද්ධ වෙනවා. ඒ වගේම විශේෂයෙන් වැදගත් ඒ සිද්ධ වෙන උත්ක්‍රමණය සිද්ධ වෙන්නේ කලින් උත්ක්‍රමණයට විරුද්ධ පැත්තට. කලින් උත්ක්‍රමණයට විරුද්ධ පැත්තට. ඉතින් කොහොමද මේ සිද්ධිය වෙන්නේ? දැන් අපි හිතමුකෝ මේ දණ්ඩ චුම්බකයේ චලනය කරන්නේ නැතුව නිශ්චලව මෙහෙම තිබ්බ කියලා. දණ්ඩ චුම්බකයේ නිශ්චලව තිබ්බනම්
Api da nirikshane karanda labenne galvanometri utkramanaya. Ekeni danda chumbake me vidiyata nischalawa thiyenakota galvanometri haraha dharawak galanne. Ekeni parinalikave agra athara me kambi dangare agra athara vidu jamaka balayak athi wenne. Danda chumbake chalane karanakota vitarai meka wenne. Kohomada api ena meka sansiddhi therum ganne. Danda chumbake chalane kalat nathath ඒ දණ්ඩ චුම්බකයේ චුම්බක ශේෂ්ත්‍රයක් තියෙනවා දණ්ඩ චුම්බකයේ හරහා ඒ දණ්ඩ චුම්බකයේ චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වෙනවා අපිට දල වශයෙන් මෙහෙම නිරූපණය කරන්න පුළුවන් උත්තර ද්‍රවයේ සිට දක්ෂිණ ද්‍රවයේ දක්වා තමයි චුම්බක බල රේඛා ගමන් කරන්නේ මෙහෙම චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වෙනවා ඔය විදිහට Cumbak sesak itu beno. Utara draveng cumbak balarei ka pita beno. Daksina drave betul cumbak balarei ka langga beno. Hari utara draveng cumbak balarei ka pita beno. Daksina drave betul cumbak balarei ka langga beno. Itu kota deng me cumbak ya. මේ විදිහට පරිණාලිකාව අසල තිබ්බොත් ඒ චුම්බකේ උත්තර ද්‍රවයෙන් පිට වෙන චුම්බක බල රේඛා මේ පරිණාලිකාව ඡේදනය කරනවා ඒක හරහා ගමන් කරනවා හැබැයි මේ චුම්බකේ නිශ්චලව තියලා තිබ්බොත් එහෙම ඒත් අර විදිහට පරිණාලිකාව හරහා මේ චුම්බක බල රේඛා ගමන් කරනවා නමුත් විදුල ධාරාවක් ප්‍රේරණය වෙන්නේ නැහැ නමුත් පරිණාලිකාව හරහා විදුල ජාමක බලයක් ඇති වෙන්නේ Ekeni parinalikawa haraha niyata chumbaka sheshraya thibunoth wenas nowana chumbaka sheshraya thibunoth ehema e magin parinalikave vidu dharawak athi wenne ekai eke adahasa namuth api me chumbakaya danda chumbakaya parinalikawa desata tallu karanakota Danda chumbakaye parinalikawa desata tallu karanakota ohoma parinalikawa desata me danda chumbakaye enakota apita nirikshanaya karanna labenawa galvanometri utkramanayak eken adahas karanne ehemanam parinalikave agraharaha vidu jamaka balayak athi wenawa parinalikawa tulin ehemanam dharawak galanawa etakota me danda chumbakaye parinalikawa desata tallu karaddi ඒ චුම්බක පරිණාලිකාව මගින් කැපෙන චුම්බක ශේෂ්ත්‍රයට මොකද්ද වෙන්නේ කියලා හිතලා බලමු. පරිණාලිකාව මගින් කැපෙන චුම්බක ශේෂ්ත්‍රයේ ප්‍රබලතාවය එන්නෙන් වැඩි වෙනවා. පරිණාලිකාව මගින් කැපෙන චුම්බක ශේෂ්ත්‍රයේ ප්‍රබලතාවය එන්නෙන් වැඩි වෙනවා. ඔය විදිහට දණ්ඩ චුම්බකය පරිණාලිකාව දෙසට තල්ලු කරනකොට පරිණාලිකාව මගින් ඡේදනය කරන චුම්බක ශේෂ්ත්‍රයේ ප්‍රබලතාවය එන්නෙන් වැඩි වෙනවා. ඒ කියන්නේ පරිණාලිකාව මගින් ඡේදනය කරන චුම්බක ශේෂ්ත්‍රය නැත්නම් චුම්බක ශ්‍රාවය එන්නෙන් වෙනස් වෙනවා. කාලය සමග විචලනය වෙන එකක් එහෙම වුණා නම්. ඒ කියන්නේ කාලය සමග විචලනය වෙන චුම්බක ශේෂ්ත්‍රයකින් තමයි මේ වගේ පරිණාලිකාවක හරි කම්බි දඟරේක හරි එහෙම නැත්නම් සන්නායකයක හරි විදුල ධාරාවක් ප්‍රේරණය කරන්න පුළුවන් වෙන්නේ විචලනයේ නොවන චුම්බක ශේෂ්ත්‍රයක් මගින් විදුල ධාරාවක් ප්‍රේරණය කරන්න පුළුවන් කමක් නැහැ. ඒක තමයි මේකේ අදහස. එහෙම විචලනයේ නොවන චුම්බක ශේෂ්ත්‍රයක් මගින් විදුල ධාරාවක් ප්‍රේරණය කරන්න පුළුවන්කම තියෙනවා නම් මේ පරිණාලිකාව අසල දණ්ඩ චුම්බකයේ නිශ්චලතාවයේ තියෙන කොටත් එහෙම විදුල ධාරාවක් ප්‍රේරණය වෙන්න ඕන. නමුත් ඒක වෙන්නේ නැහැ. දණ්ඩ චුම්බකයේ පරිණාලිකාව දෙසට චලනය කරනකොට විතරයි විදුල ධාරාව ප්‍රේරණය වෙන්නේ. චලනය කරනකොට විතරයි පරිණාලිකාව මගින් ඡේදනය කරන චුම්බක ශ්‍රාවය වෙනස් වෙන්නේ. පරිණාලිකාව මගින් ඡේදනය කරන චුම්බක ශ්‍රාවය වෙනස් වුනොත් විතරයි ඒ තුල විදුල ජාමක බලයක් ප්‍රේරණය වෙන්නේ. ඒ හරහා විදුල ධාරාවක් ඇති වෙන්නේ. ඒකයි අපිට මෙතනින් කරන්න තියෙන නිගමනය. ඊළඟට ඒකම තහවුරු කරගන්න පුළුවන් අපිට තවදුරටත්.
මේ දණ්ඩ චුම්බකය පරිණාලිකාවෙන් ඉවතට ගෙනියනකොට ළඟට ගෙනකොටත් විදුල ධාරාවක් ප්‍රේරණය වෙන බව නිරීක්ෂණය කරන්න පුළුවන් මේ සංවේදී ගැල්වනෝමීටරයේ උත්ක්‍රමණයේ ඇසුරේ. ඒ වගේම දණ්ඩ චුම්බකය පරිණාලිකාවෙන් නැත්තම් මේ කම්බි දඟරෙන් ඉවතට ගෙනියනකොටත් මේ දඟරය තුල විදුල ධාරාවක් ප්‍රේරණය වෙන බව නිරීක්ෂණය කරන්න පුළුවන්. හොඳයි. ඉවතට ගෙනියනකොට මොකද්ද වෙන්නේ? ඉවතට ගෙනියනකොට ඒත් මේ චුම්බක ශ්‍රාවයක් තියෙනවා. චුම්බක ශ්‍රාවයක් ඡේදනය කරනවා කම්බි දඟරේ මගින්. ඉවතට ගෙනියනකොට කම්බි දඟරේ මගින් ඡේදනය කරන චුම්බක ශ්‍රාවයේ ප්‍රබලතාවය අඩු වෙනවා. මේක මම හිතන්නේ ළමයින්ට තේරුම් ගන්න උත්සාහ කළොත් තේරුම් ගන්න පුළුවන්. චුම්බකය කම්බි දඟරේ වෙතට ගේනකොට කම්බි දඟරේ මගින් ඡේදනය කරන චුම්බක ශ්‍රාවයේ ප්‍රබලතාවය වැඩි වෙනවා. චුම්බකය කම්බි දඟරෙන් ඉවතට ගෙනියනකොට කම්බි දඟරේ මගින් ඡේදනය කරන චුම්බක ශ්‍රාවයේ චුම්බක ක්ෂේත්‍රයේ ප්‍රබලතාවය අඩු වෙනවා. මේක හරියට අපි හිතමුකෝ මේ විදුලි පන්දමක් නැත්තම් ටෝච් එකක් යම්කිසි පුෂ්ඨයක් දෙසට ලං කරද්දී සහ ඉවතට ගෙනියද්දී යම්කිසි පුෂ්ඨයක් දෙසට දැන් අපිට යම්කිසි මොකක් හරි පුෂ්ඨයක් ආලෝකය නැති තැනක් විදුලි පන්දමකින් අපිට නිරීක්ෂණය කරන්න ඕන නම් අපි විදුලි පන්දම නැත්තම් ටෝච් එක ඒ පුෂ්ඨයේ දෙසට එල්ල කරලා අපි ඒක නිරීක්ෂණය කරනවා. එතකොට මේ ටෝච් එක අර කියන පුෂ්ඨයේ දෙසට කිට්ටු කළොත් එහෙම ඒ පුෂ්ඨේ මත පතන වෙන ආලෝක තීව්‍රතාවය වැඩි වෙනවා. එතකොට අපිට වඩා හොඳින් නිරීක්ෂණය කරන්න පුළුවන්. ඉතින් වඩා හොඳින් නිරීක්ෂණය කරන්න ඕන නම් අපි ලං කරලා බලමු. ඒ වගේ මේ ටෝච් එක ඉවතට ගෙන යනකොට ඒ පුෂ්ඨේ මත පතන වෙන ආලෝකයේ තීව්‍රතාවය අඩු වෙනවා. අන්න ඒ වගේ තමයි මෙතනත් මේ සංසිද්ධිය වෙන්නේ. දණ්ඩ චුම්බකය කම්බි දඟරේ දෙසට ගෙන යනකොට කම්බි දඟරේ මගින් ඡේදනය කරන චුම්බක ක්ෂේත්‍රයේ ප්‍රබලතාවය වැඩි වෙනවා. දණ්ඩ චුම්බකයේ කම්බි දඟරෙන් ඉවතට ගෙනියනකොට කම්බි දඟරේ මගින් ඡේදනය කරන චුම්බක ක්ෂේත්‍රයේ ප්‍රබලතාවය අඩු වෙනවා. මෙන්න මේ අවස්ථා දෙකේදී කම්බි දඟරේ හරහා විදුස්සේ ධාරාවක් ඇති වෙනවා. කම්බි දඟරේ හරහා විදු ජාමක බලයක් ඇති වෙනවා. ඒ කියන්නේ මෙතනින් අපි නිගමනය කරගමු කම්බි දඟරේ මගින් ඡේදනය කරන චුම්බක ක්ෂේත්‍රයේ වෙනස් වෙන විටදී තමයි කම්බි දඟරේ මගින් කම්බි දඟරේ හරහා විදුල ජාමක බලයක් ඇති වෙන්නේ. කම්බි දඟරේ හරහා විදුල ධාරාවක් ඇති වෙන්නේ චුම්බක ක්ෂේත්‍රය වෙනස් වෙන විටදී. චුම්බක ක්ෂේත්‍රය වෙනස් නොවී තිබුණොත් ඒ සිද්ධිය වෙන්නේ නැහැ. ඒ වගේම අපිට නිරීක්ෂණය කරන්න පුළුවන් මේ අවස්ථා දෙකේදී ගැල්වනෝමීටරයේ උත්ක්‍රමණය සිද්ධ වෙන්නේ එකම දිශාවට නෙමෙයි කියලා. දණ්ඩ චුම්බකයේ කම්බි දඟරේ දෙසට ගෙන යනකොට ගැල්වනෝමීටරයේ උත්ක්‍රමණය එක අතකට සිද්ධ වෙනවා. දණ්ඩ චුම්බකයේ කම්බි දඟරෙන් ඉවතට ගෙන යනකොට ගැල්වනෝමීටරයේ උත්ක්‍රමණය ඊට විරුද්ධ අතර තමයි සිද්ධ වෙන්නේ. ඉතින් අපි බැලුවොත් එහෙම දණ්ඩ චුම්බකයේ කම්බි දඟරේ දෙසට ගෙන යනකොට දණ්ඩ චුම්බකයේ කම්බි දඟරේ දෙසට ගෙනියනකොට මෙන්න මේ අතට ධාරාවක් ප්‍රේරණය වෙනවා. ඔය අතට ධාරාවක් ප්‍රේරණය වෙනවා. ඉතින් ඒ අතට ධාරාවක් ප්‍රේරණය වෙනවා කියලා කියන්නේ බලමු මෙතන ඒ අතට ධාරාවක් ප්‍රේරණය වෙනවා කියලා කියන්නේ ඔහම අපි මේක ඇඳලා තියෙන මේ විදියට. එතකොට මෙහෙම ධාරාවක් මෙන්න මේ පොට උඩට එන විදියට මම ඇඳලා තියෙන්නේ. ඔය අතර ධාරාව ප්‍රේරණය වෙනවා කියලා කියන්නේ ධාරාව මෙන්න මෙහෙමයි ගමන් කරන්නේ. ඔහම ගමන් කළා මෙහෙම යනවා. ඒ කියන්නේ උත්ක්‍රමණය ධාරාව මෙහෙම එනවා. ධාරාව මේ අතර ගලනවා. උත්ක්‍රමණය මේ අතර සිද්ධ වෙනවා. හරි. ඔහම ධාරාවක් ප්‍රේරණය වෙනවා කියලා කියන්නේ. එතකොට මේ දණ්ඩ චුම්බකය ඉවතට ගෙනියද්දී දණ්ඩ චුම්බකය
kami dangkiri yang ibu tergeni anti, darah perairannya ini anitta terus darah perairannya ini, anitta terus kami darah perairannya ini, itu anitta terus darah perairannya ini orang kelak yang ini utkramane pratiurud datar itu ini, itu tawa sambandya kami yang ganu puluang apa itu, danda jomba ke kami dangkiri desa tergeni anak kote. Kambi dangere maging kepena jumba gas sawe pebele tawe wedi wenoa itu kuda darah wewe atau depere ne wenoa danda jumba ke kambi dangere ngi wetere geni ena kuda kambi dangere maging cede ne kena jumba gas sawe pebele tawe adu wenoa itu kuda darah wewe itu birut datere eti wenoa iting me kambi dangere prere ne wena Darah nisa, cumbak sesuai ketiwi no. Kami dangkiri perane mena darah nisa cumbak sesuai ketiwi no. Abi walamu ketiwi no cumbak sesuai kohom ketiwi no kila. Dan mena metana me mama dakwalati ena darah ihelete yanni. Me medita ika mangkana ni. Oi widiata oi ika mangkana darah nisa ketiwi no cumbak sesuai. Mata dakwan na pulon dana to mama meko hoyagan na krame pili manda dana to nokia ina memaging ati na chumba kase esri ati wende mene mehima oyu dita chumba kase esri ati wende. Kami dengar itu lalu prayernya ini cuma darah maging ati karena cuma kesesuai meti ini, meten mama dakkalat ini, danna cuma ke maging ati karena cuma kesesuai. Itu kurang balan, me cuma kesesuai dekik desa, me cuma kesesuai dekik desa, ekinya kita perhati berudai. Danna cuma ke maging ati karena cuma kesesuai, dakunu ata petter tienwa, darah e maging Kami dangkiri prayernya ini darah ini saya tidak hanya cuma kesesuaian bangga terpetar itu ino. Ekianne danda cuma kemajuan yang tidak hanya cuma kesesuaian itu, virud di sana usaha itu ino. Danda cuma kemajuan yang tidak hanya cuma kesesuaian, nisa danda cuma ke kami dangkiri desa itu alu karena hinda. Kambi dangere magin cedene karna cumba kesesre pabalatawe indende wedi wenoni. Itu kuda me kambi dangere asale danda cumba ke magin ngate karna cumba kesesre pabalatawe indende wedi weno. Indende wedi weno cumba kesesre tamai kambi dangere asale ati weni. Itu kuda ida wirute cumba kesesre kambi dangere prairene weno. Kambi dangere prairene weno darawa magin ida wirute cumba kesesre ati weno. Ena mukadde metene welati. Kambi dangere asalnya cumba kesesuaian wedi bim, walakuan yang vidya itu tamai, metana cumba kesesuaian perane melatiin. Kambi dangere asalnya cumba kesesuaian wedi bim, walakuan yang vidya itu cumba kesesuaian, kambi dangere tulah perane melatiin, kambi dangere itu mana darau magin. Ehi mai cumba kesesuaian perane wendi, ehi mai darau perane wendi. Kami dangere asalnya cumba kesesuaian wedi kerana salah suatu hema. Kami dangere darah perane wenne perit darah maging ati kerana cumba kesesuaian maging arah wedi bi ima balak kuena vidiat. Dengan ini pertama belum ko. Metana di me danda cumba ke kami dangere ing iwat tergenianu. Danda cumba ke kami dangere ing iwat tergenianu awastha wak meti ani. Itu kota. Danda cumba ke nisa, kami dangere asal etiwen cumba ke sesre pabalatawe adu weno. Metendi me danda cumba ke nisa, kami dangere asal etiwen cumba ke sesre pabalatawe adu weno. Pabalatawe adu we mak metendi weni. Dan balan kami dangere perit darawa mami antar dakwala dini, perit darawa maging etiwen sesre etiwen widi balan.
ona perita darawa magin ati karana shestraya ati wenne mehemai mama meka hoya ganna widiya thawa poddakin kiyannam eto wasenma danatath lamainta mege me pilibanda adahasak ganna puluwan Orang peri itu darah orang yang ngerti karena cumbang ke sesuatu. Itu kurang dembalan. Dandan cumbang ke orang yang ngerti cumbang ke sesuatu, ngerti karena atas temai peri itu darah orang yang cumbang ke sesuatu ngerti ini. Namun, metana di dandan cumbang ke orang yang ngerti karena cumbang ke sesuatu. Dandan cumbang ke orang yang kambing dangeri asal ngerti karena cumbang ke sesuatu adu ini. Ini cumbang ke sesuatu pebalat aja adu ini. Ikat he itu. Danda cumbang ke kambing dangeri yang ibu terkini ya noni. Insa danda cumbang ke makin kambing dangeri asal etikan cumbang ke sesuatu meten di adu eno. Adu eno kote. Ema atetama cumbang ke sesuatu yang pernah eno kambing dangeri. Kambing dangeri peri itu darah makin. Atetama cumbang ke sesuatu yang pernah eno. Pernah eno cumbang ke sesuatu makin he mana muka degalat ini. Menme adu eno ek walak kolat ini. Muka de adu eno petetamai. Dakunu atau petter itu enak, dakunu petter itu enak. Cumbang sesuatu tamanya adu ini, ini sa ayat terutama cumbang sesuatu pernah beno. Enak meten dikalat ini adu bima balak kunek. Perit darah maging etikaran cumbang sesuatu yang meten di muka dengaran ini, danda cumbang yang maging kambing dengar ya asal etikaran cumbang sesuatu adu bima balak kunek. Metana diye darawa magin ati karana chumbaka sheshrayen karanne mokadda danda chumbake magin kambi dangare asala ati karana chumbaka sheshraye wedi wima walakkuna eka ehenam adu wima walakkwima ho wedi wima walakkwima kiyala kiyanne wenas wima walakkwima adu wima walakkonawa kiyanneth wenas wima walakkone ekata wedi wima walakkonawa kiyanneth wenas wima walakkone ekata ehenam kambi dangare chumbaka sheshrayak prerane wenne kohomada kambing dangere asal bahir cumbang sesuatu wenas wima walak kuna vidiat kambing dangere asal bahir cumbang sesuatu kriyatmaka wenonan ane kriyatmaka wenye cumbang sesuatu wenas wima walak kuna vidiat kambing dangere cumbang sesuatu perenye wenon itu orang kambing dangere cumbang sesuatu perenye wenye kambing dangere perenye wenye darawa maging kambing dangere perenye wenye darawa maging Kambi dangere cumbang sesuatu pernah menua. Kambi dangere asal bahir cumbang sesuatu wenas wima walakalan vidiat. Orang oye vidiat tamai kambi dangere cumbang sesuatu pernah meni. Itu vidiat cumbang sesuatu pernah vidiat wena vidiat tamai kambi dangere darawa pernah meni. Menne me sansidya. Apa kena peri itu cumbang sesuatu disawa tirne kerana disawa pelibadan doa dahasa gan puluang menme sansidya lens niame kira, mereka dapat kaya ni lens niame kira, lens niame, mereka dapat kena lens niame kira, itu kuda lens niame kaya ni, kambi dangkarya asal, nanti sanaya kaya asal. Bahir cumbang sesuatu yang wenaswana bete, emas cumbang sesuatu wenaswi ma walakalan paridi, cumbang sesuatu yang katanya na akar itu, emas kambi dangeri vidu dara wak prerenebi, epe emas kaya ni, kambi dangeri asal, natan sanai kaya asal, cumbang sesuatu yang wenaswana bete. Ema cumbang sesuatu wenas wima walakalan paridi cumbang sesuatu yang katanya akar itu kami dengeri vidu darah bak perenye bi, ekatama lens niemi. Hudaik, api poli satahana kliagamu, mekarpu karena sambanding, obat mage mang me wisata kerpu pariksana pelibadan orang, dike satahana klian dawasce wenine, obat video ek balan atur turu. Ya, wajib tenggol di nawait tala. Pariksane pelibadan do keti wisata yang satahan keraga tu, hondai. Khususnya memandangkan tu ini, ekipu karena apa? Aku bodoh keraga ni. Itu kuda.
ma metening hata me lens niyame pilibandawa etukota faraday niyame pilibandawa saha ena samahara kotas pilibandawa podi satahanak dennam mama mulimma dennam lens niyame etukota ita kalin mama vidyut chumbaka peranaya kiyana matrukawa deela thiyena nisa e matrukawa yatate api liyemu Chumbaka sesrayak tula chalane vena sannayakayaka vidyut dharawak prerane vei. Emenma sannayakayak asala ho Kambi dangarayak asala ho parinalikawak asala chumbaka sesrayak wenas bahira chumbaka sesrayak wenas karanu labana vita ema sannayake ho kambi dangarayi විදුත් ධාරාවක් ප්‍රේරණය වේ. හොඳයි එතකොට ඔය ලෙන්ස් නියමයේ මගින් කියන්නේ සන්නායකයක් හෝ සන්නායක පුඩුවක් අසල නැත්නම් සන්නායක දඟරයක් අසල චුම්බක ශේස්ත්‍රය වෙනස් වෙනකොට ඒ වෙනස් වීම වලකාලන පරිදි චුම්බක ශේස්ත්‍රයක් ඇති වෙන ආකාරයට ඒ සන්නායකයේ විදුත් ධාරාවක් ප්‍රේරණය වෙනවා කියන එක. දැන් මම මෙන්න මේ සන්නායක පොඩු අසල වෙනස් වෙන බාහිර චුම්බක ශේෂ්ත්‍රයක් නිරූපණය කරන්න මෙන්න මෙහෙම. වෙනස් වෙන බාහිර චුම්බක ශේෂ්ත්‍රය. වෙනස් වෙන බාහිර චුම්බක ශේෂ්ත්‍රය මට මේ විදිහට නිරූපණය කරන්න පුළුවන්. මේ විදිහට නිරූපණය කරන්න මේක දකුණු අතට නැත්තම් මේක වැඩි වෙන ශේස්ත්‍රයක් කියලා ගන්නම් මම වැඩි වෙන ශේස්ත්‍රයක් වැඩි වෙන මේ දකුණු දෙසට වැඩි වෙන චුම්බක ශේස්ත්‍රයක් හරි මේ රූපසටහන් ඇඳ ගන්න මේ දකුණු අතට වැඩි වෙන චුම්බක ශේස්ත්‍රයක් එතකොට බාහිරින් ඇති වෙන චුම්බක ශේෂ්ත්‍රයක් සන්නායකයේ පුඩු අසල බාහිරින් ඇති වෙන දකුණු පැත්තට වැඩි වෙන චුම්බක ශේෂ්ත්‍රයක් තමයි මම මේ නිරූපණය කරලා තියෙන්නේ. මෙන්න මේ චුම්බක ශේෂ්ත්‍රය නිසා සන්නායක ඒ පුඩුවේ චුම්බක ශේෂ්ත්‍රය ප්‍රේරණය වෙනවා. ඒ චුම්බක ශේෂ්ත්‍රය ප්‍රේරණය වෙන්නේ පුඩුවේ ඇති ප්‍රේරණය වෙන ධාරාව නිසා. එතකොට ප්‍රේරණය වෙන චුම්බක ශේෂ්ත්‍රය ප්‍රේරණය වෙන්න ඕන බාහිර චුම්බක ශේෂ්ත්‍රයේ වෙනස් වීම වලකාලන විදියට බාහිර චුම්බක ශේෂ්ත්‍රයේ සන්නායක පුඩු අසල සිද්ධ වෙන වෙනස් වීම වලකාලන විදියට තමයි පුඩුවේ චුම්බක ශේෂ්ත්‍රය ප්‍රේරණය වෙන්න ඕන. එතකොට දැන් දකුණු පැත්තට වැඩි වෙන චුම්බක ශේෂ්ත්‍රයක් නෙමේ බාහිරින් ඇති වෙලා තියෙන්නේ. එතකොට ඒ වැඩිවීම වලකාලන්න නම් පුඩුවේ ප්‍රේරණය වෙන චුම්බක ශේෂ්ත්‍රයේ ප්‍රේරණය වෙන්න ඕන වම් පැත්තට වැඩි වෙන විදියට. වම් පැත්තට වැඩි වෙන විදියට ප්‍රේරණය වුණොත් තමයි අර දකුණු පැත්තට තියෙන වැඩිවීම වලකාලන්න පුළුවන් වෙන්නේ. දකුණු පැත්තට තියෙන වැඩිවීම වලකාලන්න පුළුවන් වෙන්නේ වම් පැත්තට වැඩි වෙන විදියට ශේෂ්ත්‍රයක් ප්‍රේරණය වුණොත්. ඔය විදිහට. ඔන්න ඔය විදිහට ශේෂ්ත්‍රයක් ප්‍රේරණය වෙන්න ඕන පුඩුවේ. මේ ශේෂ්ත්‍රය එතකොට වම් පැත්තට වැඩි වෙන චුම්බක ශේෂ්ත්‍රයක් පුඩුවේ ප්‍රේරණය වෙනවා. මේක තමයි ප්‍රේරිත චුම්බක ශේෂ්ත්‍රය. දැන් මේ වගේ චුම්බක ශේෂ්ත්‍රයක් ප්‍රේරණය වෙන්න නම්
Ara kaling oya, darawe cumba kepala ike na kata karena kote, widu darawe geni ana sanai ke ak maging, hati karena cumba ke sestre, e sanai ke asal lakse ke hati karena cumba ke sestre pili bando api sakit cakalani, e dugu re sestre hati bina disawa, e sestre bisa latte, e bayu sawani e me, e sureng api sakit cakala, e dugu re den me wagi sestre ak prere ne wena nang. Mata gati surat niti maging natang kaskurup niti maging tamai pehadil kari cumba ke sesu desa gubah mata kela. Tapi me atada cumba ke sesu yak perene wena nang mehema me pudu harha wam mata da cumba ke sesu yak perene wena nang dara wayan nuuna surat niti danu natang kaskurup niti danu ihilada. Eto koda dakunu patte da wedi wena cumba ke sesu yak kati unahama bahiring. Sanaya kepuduwe prerane wenawa wam pattera wedi wena chumbaka sheshrayak lens niyamayata anuwa etakota tamai meyaage wediwima meyata puluwan wenne walakanna meyaage wediwima meya visin walakalana widiyata tamai meya athi wenne eya athi wena widiyata tamai darawa prerane wenne ehemanam onna oya widiyata darawak prerane wenawa me roopa charanda ganda ganna Wedi wene cumba ke ses pre me bahere cumba ke ses se me pudue pre rita cumba ke ses se me ema ses se pre rene wende het wetche darab. Hode api oke ani pette kalo te me wange wedi wene ses se ak ene are cumba ke utara drave ak sanae ke pudue deser te chalane ke rotamai. Sesuai wedi bima sidde bini, wedi bina sesuai akati bini. Sanai ke pudua sali wedi bina sesuai akati, probala tabi wedi bina sesuai akati bini mehima kalo. The meke ani petta kala kila hitamu, cumba ke utara drave sanai keng iwata tegini cuttehima. Eti ting pudua sali tiin sesuai mehivi di matamai api di rupa negaran ni, namut teke. Dakunu pettata wedi wena sheshrayak nemei chumbake iwathara geniyena hinda e chumbake sheshraya adu wena sheshrayak bawata pat wenawa eka adu wena sheshrayak emanam adu wena sheshrayak eka adu wena sheshrayak bawata pat wenawa adu wena sheshrayak adu wena chumbake sheshrayak den api nirikshanaya kaloth ehema metana Me prerita cumba kese sreya te wena widiya. Prerita cumba kese sreya te wena widiya baluwot. Apita dakinna labenawa. Me prerita cumba kese sreya athi wenne. Dakunu pattatamai. Dakunu pattatamai. Dakunu pattatamai me prerita cumba kese sreya athi wenne. Hetu emang kita nolak main dan terunggan puluang, maka de me dak pudu asal le bahering etikarapu dakunu petter tiennya cumba kasih esre kremeng aduin wani, e aduinek walakan vidiat tamai metana cumba kasih esre etiwin, aduin walakan vidiat, itu pada me etiwin cumba kasih esre maging me aduin menawatkan puluang, em awasan awasin sapal awasin itu pada me siduin aduin Walaku gan pulang adu imak sidda wenne adu imak sidda no wenne widiyata bahire ka adu wenakota aduwe e aduwima walakwana widiyata dangare sheshraya prerane wenawa bahire ka wedi una nan wediwima walakwana widiyata dangare prerane wenawa iting wediwima walakwanna nan e athi wena pattata viruddha atata prerane wenno ona Aduwima walakwanna nan athi wena pattatama bahirin chumbaka sheshraya athi wena pattatama chumbaka sheshraya prerane wenna ona. Ethen meka thamai prerita chumbaka sheshraya. Prerita chumbaka sheshraya. Mewa indaganna roopa satahan. Prerita chumbaka sheshraya me meweni chumbaka sheshraya prerana wenna nan surat neetiyata anuwa. Naththam ara api katha karapu kaskurupu neetiyata anuwa. Darah bagalan nona meyatar, yatar darah bagel utamai,
memang ini cumbak sesuatu pernah ini. Oh, memang cumbak sesuatu pernah ini, nang darab, oya tetapi galan non. Terus ini memang cumbak utara dravyak, mama kaling sakat cakale, sanaya kepudu asal itu calenya karena kota. Sidda vena di, demme dana uttara dravya sannayaka puduwen ivatata chalanaya karana kota sidda vena sansiddhiya tamai me sakatcha kale. E wagema lamai hitala balanna chumbaka dakshina dravya. Chumbaka dakshina dravya sannayaka puduwa asalata genawa. Sannayaka puduwa asalata genawoth ehema kohomada perita chumbaka sheshraya athi wenne, kohomada perita dharawa athi wenne. E wagema chumbaka dakshina dravya sannayaka puduwen Iwat tergini cote hema, ko hamade wenne kene ka lamain produk hital balan pulu. Isalo yalo usaha ya karan ekat adale cumbak balereka, mevidira nirmana karga na perita cumbak sestre saha, e cumbak sestre ati karan darav, e darav ati bina disav, koi petre dikela hoaga na produk usaha karan balan tani. Dai mangganna chumbaka dakshina dravayak chumbaka dakshina dravayak nisa chumbaka dakshina dravaye desata ne bala reka enni me vidita dakshina dravaye desata tamai bala reka enni oho Itu kota mei cumbaka dakshina dravaya nisa mei istane bala reka athi wenne ehema naththam mei sannayake podu asala bala reka athi wenne menne mei widiyata onnohoma bala reka athi wenne oya athatai bala reka athi wenne dan etukota Daks me wam patatai bala reka itu ini kene daksina drave ini sanaya ke pudu asal itu ini wam matata cumbaka sesreya wam patata cumbaka sesreya wam patata kriya karana cumbaka sesreya tamai itu etukota me cumbaka daksina drave me pudu asalata lang karana kota wam patata tiyana cumbaka sesreya prabalatavaya wedi wenawa enan wam matata Prabalatavaya wedi wena cumbaka sheshraya wam matata prabalatavaya wedi wena cumbaka sheshrayak meka dakshina dravayak nisa etoda api dan balamu wam pattara thiyena cumbaka shravaya naththan cumbaka sheshraya prabalatavaya wedi wena kota perita cumbaka sheshraya kohomada athi wenne kiyala Prerita cumbaka sheshraya wam pattata siduwena wediwima walakwana widiyata e wam pattata siduwena wediwima cumbaka sheshraya wam pattata tiyena wediwima walakwana widiyata tamai podu e cumbaka sheshraya perana wenno ona ehemanam e perita sheshraya athi wenno ona kohomada wam pattata wediwima walakwana nan dakunu pattatai sheshrayak athi wenno ona podu e Pulu ese esra kete weno no dakunu petter. Oma. E dakunu petter te eti weno se esra kin tamai wam petter te ena wedi wima walak pan pulu. Wang ngater te ena wedi wima wam disa ose te ena se esra wedi wima walak pan pulu wang weni dakunu petter eti kena se esra mangin. Pulu e dakunu petter se esra kete weno. Per pulu e dakunu petter se esra kete weno anang. Me pulu e Darawa perane wenne mona atatada kiyana eka apita puluwan surat neetiya magin hoya ganna. Matakane surat neetiya chumbaka balareka wala disawa angili tudu walin nirupane karapuwama surate dakunu ate mahapata angilla hera itiri angili wala tudu walin chumbaka balareka wala disawa nirupane kalahama mahapata angillen dakwenne darawa disawa. Etukota mekata enna ona darawa mehemai. Onna prerita cumbaka sheshraya saha dharawa me tiyenne prerita
Cuma kesehatan ya. Sahadarawa. Prerit cuma kesehatan sahadarawa. Oke, ani petra katu teh. Me daksina drave api. Iwatar tegeni cot. Wam petter tiyana chumbaka sheshre prabalatave me chumbake nisa me pudu asala athi wena wam desata tiyana chumbaka sheshre prabalatave adu wenawa dakshina drave iwatara genichchot ehema me chumbaka sheshre prabalatave adu wenawa meka wam petter tiyana chumbaka sheshayak e wam petter tiyana chumbaka sheshre prabalatave adu wenawa ethe wam petter tiyana chumbaka sheshre prabalatave adu wenawa nan Chumbaka sheshre prerane wenno ona kohomada? E wam patthata tiyana sheshre aduwima walakana widiyata. E wam patthata tiyana sheshre prabalatave aduwima walakana widiyata. Wam patthata tiyana eka adu wenawa nan e aduwima walakwanna ona prerita chumbaka sheshrayat kohomada athi wenno ona? Aduwi mani walakwan nona, wampetter tiyana sheshre aduwi ma walakwan nai yona, ekena wampetter tiyana eka niyatho tiyagan nona, te wampetter tiyana sheshre aduwi ma walakwan nan prerita sheshre wampetter ma athi wenna ona, etukota me athi wena e prerane wena sheshre magin wampetter tiyana eke aduwi ma walakwan na puluwan. Meyantara sesre ati wena nan darawa yanno ne me widiyata eka man gatte surat neetiye magin ema naththam kaskurupu neetiye magin matak karaganne ewa etoda me tiyenne prerita chumbaka sesre saha darawa prerita chumbaka sesre saha darawa Mena mei widiyata apita puluwan lens niyame asurin hoyaganna sannayakayak asala naththam sannayaka puduwak asala sannayaka kambi dagarayak asala chumbaka sheshrayak wenas wenakota e magin puduwe prerane wena dharave disawa mokadda kiyana eka puduwe prerane wena vidyujjamaka balaye disawa mokadda kiyana eka Menna me widiyata apita hoyaganna puluwan lens niyame bawitha kala. Etha wasinma tiyenne lens niyame kiyala kiyanne oya prerita vidyujjamaka balaye naththam prerita dharave disawa hoya ganeema sandaha apita bawitha karanna puluwan niyamayak thamai lens niyame kiyala kiyanne. Etukota etharama me lens niyame magin ek athakata ara Newton ge thunwene niyame wageema ekata prathisama wenawa kiyala kiyenawa. Mokada Newton ge thunwene niyamayat kiyanne paddhatiyak mata balayak yodapuwama e balayata samana saha prativiruddha balayak anith athata e balaye yodana lada wasthuwa mata athi wenawa kiyana eka kiyala. E kiyanne eken pulu eken e balaye e prativiruddha balayen eka api kiyana prathikriyawa kiyala. E prathikriyawa magin ara yodana balaye walakalimak siddha wenawa wage deyak thamai siddha wenne. Ikan ini wenas karanna hadeneka walakalana eka. Dan mama mesayak atha tiyala tallu karagena yanawana. Tallu karanna usaha kalot ehema mese magin mage atha mata prativiruddha balayak athi wenawa. E balaye magin mawa walakwimak thamai siddha wenne. Ekenne mama karanna hadapu wenas kirima. Mokadda wenas kirima mese tallu karala mese pihitima wenas karannai haduwe. Etukota e karanna hadana wenas kirima karanna hadapu wenas kirima walakalana widiye balayak thamai Ani petra itu nih, anna eva gede atme metanat me siddha wenne lens niya me magin pahedili karanne. Iting vidyaknyo salakana me swabhave mulu viswema tiyenawa kiyala. Mokada viswe tiyena yam deyak. Api wenas karanna usaha kalot ehema e wenas kirima walakalana vidiye balapamak prativiruddha atata apita athi wenawa. Prativiruddha apita athi wenawa. Apita viswe tiyena dewal wenas karanna puluwan kamak naha kiyana eka thamai eken adahas karanne. Ekenne mewa hadila tiyenne wenas karanna nemei me swabha dahama tiyenne swabha dahama hadila tiyenne wenas karanna nemei apita wenas karanna nemei hadila tiyenne minisata wenas karanna nemei me swabha dahama hadila tiyenne minisata swabha dahama wenas karanna puluwan kamak naha wenas karanna haduwoth
ඒ වෙනස් කිරීම වලකාලන විදිහේ ප්‍රතික්‍රියාවක් බලයක් ප්‍රතිඵලයක් ප්‍රතිවිපාකයක් මිනිසුන්ට අනිත් පැත්තට ඇති වෙනවා අනිවාර්යෙන්ම ඒ විදිහට තමයි මේ සබහදාම සකස් වෙලා තියෙන්නේ ඉතින් මේ කාරණේ අපිට අර යාන්ත්‍ර විද්‍යාවේදී නිව්ටන් නියමයේ ඇසුරෙනුත් කියුණා ඒ වගේම මෙතනදී දැන් ලෙන්ස් නියමයේ ඇසුරෙනුත් අපිට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ තේරුම් ගන්න තියෙන්නේ මේ කියන සංසිද්ධියමයි හොඳයි දැන් ඊගවට අපි බලමු මේ පේරිත ධාරාවේ විශාලත්වයේ වෙනස් වීම කෙරෙහි බලපාන සාධක මොනවාද කියලා. පේරිත ධාරාවේ විශාලත්වයේ වෙනස් වීම කෙරෙහි බලපාන සාධක. හොඳයි අපිට පුළුවන් මේ පරීක්ෂණයම භාවිතා කරන්න. ඒ පේරිත ධාරාවේ විශාලත්වයේ වෙනස් වීම කොහොමද සිද්ධ වෙන්නේ කියන එක. අපි මෙහෙම කරමු. අපි වඩා ප්‍රබල චුම්බක චුම්බකයක් පාවිච්චි කළොත් මීට වැඩිය ප්‍රබල චුම්බකයක් පාවිච්චි කළොත් අපිට දකින්න ලැබෙනවා ප්‍රේරණය වෙන ධාරාව වඩා විශාල බව මතක් කරගන්නකෝ අර කලින් කරපු පරීක්ෂණ ඒ පරීක්ෂණ වලදී ප්‍රබල චුම්බකයක් අපි පාවිච්චි කළොත් එහෙම ගැලනෝමීටරයේ උත්ක්‍රමණය වඩා වැඩියෙන් සිද්ධ වෙනවා කියන එක නිරීක්ෂණය කරන්න ලැබෙනවා ගැලනෝමීටරයේ උත්ක්‍රමණය වඩා වැඩි වෙනවා කියලා ප්‍රබල චුම්බක ශේෂ්ත්‍රයක් මගින් වැඩි උත්ක්‍රමණයක් ලබා දෙනවා ප්‍රබල චුම්බකයක් මගින් වැඩි උත්ක්‍රමණයක් ලබා දෙනවා. ඒ කියන්නේ ප්‍රබල චුම්බක ශේෂ්ත්‍රයක් මගින් වැඩි උත්ක්‍රමණයක් ලබා දෙනවා. චුම්බක ශේෂ්ත්‍රයේ ප්‍රබලතාවයේ වැඩි වෙන්න වැඩි උත්ක්‍රමණයක් ලබා දෙනවා. ඒ කියන්නේ ප්‍රබලතාවයේ වැඩි වුණොත් ඒ වඩා වැඩි ප්‍රබල චුම්බක ශේෂ්ත්‍රයක් වෙනස් වීමේදී ඒ චුම්බක ශේෂ්ත්‍රයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවයත් වැඩි වෙනවා. අපිට හිතන්න පුළුවන් ඒ චුම්බක ශේෂ්ත්‍රයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවයේ වැඩි වීම තමයි මේකට හේතු වුනේ කියලා. වැඩි ධාරාවක් ඇති වෙන්න නැත්නම් වැඩි ධාරාවක් ප්‍රේරණය වෙන්න. ඊළඟට අපි බැලුවොත් එහෙම. අපි මේ චුම්බකය අර භාවිතා කරපු චුම්බකය චලනය කරන ශීඝ්‍රතාවයේ වැඩි කළොත් ඒත් අපිට නිරීක්ෂණය කරන්න ලැබෙනවා ගැලනෝමීටර උත්ක්‍රමණය වැඩි වෙනවා කියලා. ඒ කියන්නේ විදුලි ධාරාව වැඩි වෙනවා. එහෙම නැත්නම් ඒ කම්බි දඟරේ හරහා විදුත් ජාමක බලය වැඩි වෙනවා. චුම්බකයේ චලනය කරන ශීඝ්‍රතාවයේ වැඩි කරනකොට මොකද වෙන්නේ? චුම්බකයේ චලනය කරන ශීඝ්‍රතාවයේ වැඩි කරනකොට චුම්බක ශේෂ්ත්‍රය වෙනස් වීමේ ශීඝ්‍රතාවයේ වැඩි වෙනවා. චුම්බකයේ චලනය කරන ශීඝ්‍රතාවයේ වැඩි කරනකොට. එහෙමනම් එතනදීත් සිද්ධ වෙලා තියෙන්නේ චුම්බක ශේෂ්ත්‍රයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවයේ වැඩි වීම නිසා තමයි ප්‍රේරිත විදුත් ජාමක බලය වැඩි වුනේ. එහෙම නැත්නම් ප්‍රේරිත ධාරාව වැඩි වුනේ. ඒ වගේම අපිට මේ සන්නායක දඟරේ පොටවල් සංඛ්‍යාව වැඩි කළොත් ඒත් අපිට නිරීක්ෂණය කරන්න ලැබෙනවා ගැලනෝමීටර උත්ක්‍රමණය වැඩි වෙන බව. ඒත් පොටවල් සංඛ්‍යාව වැඩි වීමෙන් මොකද වෙන්නේ? වැඩි චුම්බක ශේෂ්ත්‍රයක් නැත්නම් වඩා විශාල වඩා වැඩි චුම්බක ශ්‍රාවයක් ඡේදනය වෙනවා. එතකොට ඡේදනය වෙන චුම්බක ශ්‍රාවයේ වැඩි වුණොත් ඒක විචලනය වෙන ශීඝ්‍රතාවයත් වැඩි වෙනවා. වැඩි ශ්‍රාවයක් ඡේදනය කරද්දී ඒක විචලනය වෙන ශීඝ්‍රතාවයත් වැඩි වෙනවා. ඒ කියන්නේ සන්නායක පුඩුව මගින් ඡේදනය කරන චුම්බක ශ්‍රාවයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවය. අපි ඒ වර්ගඵලයේ වැඩි කරගත්තොත් එහෙම පුඩු සංඛ්‍යාව වැඩි කරගත්තොත් එහෙම පොඩු මගින් ඡේදනය කරන චුම්බක ශ්‍රාවයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවය වැඩි වෙනවා. එහෙනම් එතනදී චුම්බක ශ්‍රාවයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවය තමයි බලපෑවේ විදුලි ජාමක බලය වැඩි වීම සඳහා නැත්නම් විදුලි ධාරාව වැඩි වීම සඳහා. එහෙනම් අපිට පැහැදිලි දැන් මොන ආකාරයකට හෝ ඒ කියන්නේ චුම්බක ශේෂ්ත්‍රයේ ප්‍රබලතාවය වැඩි කිරීමෙන් හෝ එහෙම නැත්නම් චුම්බක ශේෂ්ත්‍රයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවයේ වැඩි කිරීමෙන් හෝ එහෙම නැත්නම් චුම්බක ශේෂ්ත්‍රයේ ඡේදනය කරන ඒ පුඩුවේ වර්ගඵලයේ වැඩි කිරීමෙන් හෝ මොනම විදියකට හෝ අපි පුඩුව අසල චුම්බක ශ්‍රාවයේ වෙනස් කිරීමට ලක් කළොත් අනේ වෙනස් කිරීමේ ශීඝ්‍රතාවයේ වැඩි වෙන තරමට විදුත්
ධාරාවත් වැඩි වෙනවා නැත්නම් විදුත් ජාමක බලයත් වැඩි වෙනවා. ඒ කියන්නේ ඒ ප්‍රේරිත විදුත් ජාමක බලය සන්නායකයේ පුඩු අසල චුම්බක ශාවේ වෙනස් වීමේ ශීඝ්‍රතාවය සමග සම්බන්ධව පවතිනවා. ඉතින් මෙන්න මේ සම්බන්ධය ප්‍රකාශ කරන විදිහේ නියමයක් ඉදිරිපත් කරලා තියෙනවා ෆැරඩේ විසින්. අපි ඒකට කියනවා ෆැරඩේ නියමය කියලා. ඉතින් ෆැරඩේ නියමයට අනුව අපිට කියන්න පුළුවන් සන්නායකයක් අසල චුම්බක ශේෂ්ත්‍රයක් වෙනස් වෙන විට සන්නායකය තුළ විද්‍යුත්ජාමක බලයක් ප්‍රේරණය වන්නේ එම චුම්බක ශේෂ්ත්‍රයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවයට අනුලෝමව සමානුපාතික වෙන පරිදිය. ඔය විදිහට අපිට ෆැරඩේ නියමය ඇසුරෙන් කියන්න පුළුවන්. ඒ අනුව අපි මෙහෙම ලියාගමු ෆැරඩේ නියමය. ඔයාලා මේ රූප සටහන් ඇඳගත්තනි, මම කලින් කිව්වා ඇඳගන්න කියලා. ඒ රූප සටහන් ඇඳගන්න ඕන. එතකොට මෙන්න මෙහෙම ලියන්න. අපි ෆැරඩේ නියමය මේ විදිහට ලියමු. සන්නායකයක දෙකලවර ඇතිවෙන විදුලි ජාමක බලය සන්නායකයේ අසල චුම්බක ශ්‍රාවයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවයට අනුලෝමව සමානුපාතික වේ. සන්නායකයක දෙකලවර ප්‍රේරිත විදුලි ජාමක බලය සන්නායක අසල චුම්බක ශ්‍රාවයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවයට අනුලෝමව සමානුපාතික වේ. එතකොට මේ නියමය තමයි ෆැරඩේ නියමය. අර මම කලින් කිව්ව ප්‍රතිඵල අනුව තමයි මේ ෆැරඩේ නියමය ලබාගෙන තියෙන්නේ. ඒ කියන්නේ චුම්බකයේ ප්‍රබලතාවය වෙනස් කිරීම, චුම්බකයේ චලනය වෙන ශීඝ්‍රතාවය වෙනස් කිරීම, ඒ වගේම සන්නායක දඟරේ පොටවල් ගාන වෙනස් කිරීම, මේ හැම අවස්ථාවකදීම ඡේදනය කරන චුම්බක ශ්‍රාවයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවය තමයි වෙනස් වෙන්නේ. ඒ අනුව තමයි ප්‍රේරිත ධාරාව වෙනස් වුනේ. ඒ අනුව තමයි විදුජාමක බලය වෙනස් වුනේ. ඉතින් ඒ අනුව තමයි මේ ප්‍රේරිත විදුජාමක බලය චුම්බක ශ්‍රාවයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවයට අනුලෝමව සමානුපාතිකයි කියලා ෆැරඩේ කියන්නේ. එතකොට ඒ අපි චුම්බක ශ්‍රාවය ගත්තොත් එහෙම මේ විදිහට 5 ගම චුම්බක ශ්‍රාවයේ 5 කියලා ගත්තොත් එහෙම චුම්බක ශ්‍රාවයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවය අපිට ලියන්න පුළුවන් d5 බෙදීම dt කියලා. මේක මේ මැත්ස් කරන ළමයි නම් දන්නවා මේ වෙනස් වීමේ ශීඝ්‍රතාවයක් අපිට මේ විදිහට ලියන්න පුළුවන් බව. හැබැයි බයොලොජි කරන ළමයින්ට නම් මේක අහුවෙන්නේ නැහැ. නමුත් ඒ මෙහෙම තේරුම් ගත්තාම ඇති මේ දක්වලා තියෙන වෙනස් වීමේ ශීඝ්‍රතාවය කියන එක තේරුම් ගත්තාම ඇති. එතකොට පැරඩේ නියමයට අනුව මේ වෙනස් වීමේ ශීඝ්‍රතාවය අනුලෝමව සමානුපාතික වෙනවා විදුජාමක බලයට. චුම්බක ශ්‍රාවයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවය විදුජාමක බලයට අනුලෝමව සමානුපාතික වෙනවා. එතකොට මේ සමානුපාතික නියතය එකක් වෙනවා කියලා හොයාගෙන තියෙන නිසා E සමානයි D5 බෙදීම DT කියලා ලියන්න පුළුවන්. මේ තමයි පැරඩේ නියමය. එතකොට පැරඩේ නියමෙන් කියවෙන්නේ අර ප්‍රේරිත විද්‍යුජ්ජාමක බලයේ විශාලත්වය සහ චුම්බක ශ්‍රාවයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවයේ ඒ විශාලත්වයේ අතර තියෙන සම්බන්ධතාවය. නමුත් ලෙන්ස් නියමයෙන් කියුනේ මේ දිශාව පිළිබඳව. ලෙන්ස් නියමය කියන්නේ මේ ප්‍රමාණය පිළිබඳව කියන නියමයක් නෙමෙයි. ලෙන්ස් නියමය කියලා කියන්නේ ඒක ගුණාත්මකව ඒක විස්තර කරන නියමයක්. මේ සංසිද්ධිය විස්තර කරන නියමයක්. ඒකෙන් කියන්නේ චුම්බක ශේෂ්ත්‍රය වෙනස් වෙනකොට ප්‍රේරිත විදුජාමක බලයේ ඇති වෙන්නේ මොන දිශාවටද කියන එක. ඒ ලෙන්ස් නියමෙන් එන විදිහට ඒ වෙනස් වීම වලකාලන විදිහේ විදුජාමක බලයක් එහෙම නැත්නම් ශේෂ්ත්‍රයක් ඇති වෙන විදිහට තමයි විදුජාමක බලය නැත්නම් ධාරාව ප්‍රේරණය වෙන්නේ. ඒ නිසා මේකේ ප්‍රතිවිරුද්ධතාවයක් තියෙනවා. ප්‍රේරිත විදුජාමක බලය සහ
Cumbuk sahabe, wenas swi me segera tahu ya. Karena kita pratiwirudha. Itu udah lens niya me atapi me kita yedu utteh ma. Me pratiwirudha tahu ya. Dekwi me sandha. E pratiwirudha bahwa dekwi me sandha. Apa me sami karena itu rena lakuna kyo danno na. Itu udah Faraday niya me ay, lens niya me ay, dekam me kutu kalla tamai. E samanai rena D5 bedi me DT kena me sami karena eragina ti. Itu udah. Apa deh me sami karena bahwita akaranna puluang. Vivida avasthavala sannayaka asala prerita vidyujjamaka bala hoya ganeema sandaha vivida vidiyata sannayakayak asala chumbaka sravaya wenas veddi e magin sannayake prerane wena vidyujjamaka balaya e anuwa sannayake vidu dharawak galana nan e vidu dharawa pilibandawa apita hoya ganeema sandaha ganane kirima sandaha pramanaatmaka agayak laba ganeema sandaha apita මේ සමීකරණي භාවිත කරන්න පුළුවන්. හොඳයි අපි බලමු මේ වගේ උදාහරණ කීපයක්. මම ගන්නම් ඉස්සෙල්ලම මෙන්න මේ විදිහට මාතෘකාව ලියන්න. චුම්බක ශේෂ්ත්‍රයක් තුල එම ශේෂ්ත්‍රයට ලම්බකව ඒකාකාර වේගයෙන් චලනය වෙන ඍජු සන්නායකයක දෙකලවර ප්‍රේරණය වෙන විදුජ්ජාමක බලය ඍජු සන්නායකයක දෙකලවර ප්‍රේරණය වෙන විදුජ්ජාමක බලය එතකොට ඔය කියන චුම්බක ශේෂය මෙන්න මෙහෙම මම ගන්න මම නිරූපණය කරන්න තලයේ තුලට තියෙන චුම්බක ශේෂයක් විදියට ඒක ඕනෑම විදියකට තියෙන ශේෂයක් වෙන්න පුළුවන් තලයේ තුලට හරි තලයෙන් ඉවතට හරි තලයට සමාන්තරව හරි ඒක කොහම වුණත් ප්‍රශ්නයක් නැහැ. එතකොට මම මේ විදිහට ගන්නම් මේ විදිහට මම නිරූපණය කරන්නේ තලයේ තුලට තියෙන චුම්බක ශේෂයක්. එතකොට මෙන්න මේ චලනය වෙන සන්නායක දණ්ඩ ඍජු සන්නායක දණ්ඩ. තුරය දණ්ඩ v වේගයෙන් අපි හිතමු මේ අතර ගමන් කරනවා කියලා. මේ චුම්බක ශේෂ්ත්‍රයේ ශාව ඝනත්වය b. ශාව ඝනත්වය b. තොර මේක v ප්‍රවේගයෙන් ගමන් කරනවා. සිම්පල් t කාලයකදී අපි දුම මේ දණ්ඩ මෙන්න මෙච්චර දුරකට එනවා. සිම්පල් t කාලයකදී මෙතන t සමානයි බිඳුව. මෙතන t සමානයි t. තොර ගමන් කළ තියෙන දුර x. සිම්පල් t කාලයකදී දණ්ඩ x දුරක් චලනය වෙනවා මේ චුම්බක ශේෂ්ත්‍රයට අභිලම්බව. දැන් දණ්ඩ මගින් ඡේදනය කරන වර්ගඵලය ওই කාලය තුලදී දණ්ඩ මගින් ඡේදනය කරන වර්ගඵලය a සමානයි දණ්ඩ දිග l කියලා ගත්තොත් a සමාන lx a සමානයි lx කියලා ලැබෙනවා හොඳයි මේ රූප සටහන ඇඳගමු රූප සටහන ඇඳගන්න රූප සටහන ඇඳගෙන ඊට පස්සේ මම කියන දෙයට අහුම්කම් දීලා පස්සේ ලියා ගන්න මේ විස්තරය a සමානයි lx එතකොට මේ a වර්ගඵලයේ මගින් ඡේදනය කරන චුම්බක ශ්‍රාවය phi සමානයි a ගුණ කිරීම b දණ්ඩ මගින් ඡේදනය කරන වර්ගඵලයෙන් ඡේදනය කරන චුම්බක ශ්‍රාවය ගත්තොත් එහෙම ඒක ලැබෙනවා a ගුණ කිරීම b කියලා. b කියන්නේ ශ්‍රාව ඝනත්වය, ඒ කියන්නේ වර්ගඵලය. ඒතර වර්ගඵලයේ ශ්‍රාව ඝනත්වයෙන් ගුණ කරපුවාම ඡේදනය කරන චුම්බක ශ්‍රාවය ලැබෙනවා. එතකොට පැරඩේ නියමයට අනුව e සමානයි d phi බෙදීම dt. මම මෙතන ඍණ ලකුණ නොදා ලියන්න. මොකද ඍණ ලකුණ මගෙන් නිරූපණය කරන්න ලෙන්ස් නියමයේ අපිට ඒකෙන් පුළුවන් වෙන්නේ විදුත් ධාරාව කොයි අතරද ගලන්නේ කියන එක හොයාගන්න. නමුත් අපි ඒ විදුත් ධාරාව ගලන්නේ මොන අතරද කියන එක හොයා ගැනීම සඳහා භාවිතා කරනවා
surat niti. Mang bisalat tu itu remeh tanah hoyan ni. Itu kuda D. Phi kia laki ani. A guna kirim B. B di mana DT. A kia ani. A sama dengan LX. Enam D. A menurut mandelian pulang. LX. Yaitu DT. Itu kuda. Tawat man lian nang. Me B saha L kian ni niat. Ewa benas fene mani me. Me ka niat cumba ka sesra. Itu kuda. Mang ede ka me pa. Me ka ngiba tergan nang. Itu kuda atu le itu reno. DX bedi ma DT. Me DX bedi ma DT kini keng leben ni. Dande wisthapane wenas wime sigrathave. Dande wisthapane wenas wime sigrathave. Iting wisthapane wenas wime sigrathave DX ada DT kiyana eka samanai. Pravegayata V. Eman api liyanna puluwan. Perita vidyujjamaka balaya E samanai B L V kiyala. Ona niyata vegayen ekakara chumbaka shesthayaka ගමන් කරන ඍජු දණ්ඩක දෙකලවල ප්‍රේරණය වෙන විදුජ්ජාමක බලයේ විශාලත්වය අපිට ලැබෙනවා චුම්බක ශාව ඝනත්වය දණ්ඩ දිග සහ දණ්ඩ ගමන් කරන ප්‍රවේගයේ ගුණිතය මගින් ඊ සමානයි BLV හොඳයි මේක හොඳට තේරුම් ගන්න එතකොට මේ ඇති වෙන විදුජ්ජාමක බලයේ දිශාව අපිට හොයාගන්න පුළුවන් සුරත් නීතියෙන් ඉතින් සුරත් නීතිය ප්‍රකාශ කරනකොට අපි ගන්න මේ සුරත සුරතේ ඇඟිලි තුනක් අපි භාවිතා කරනවා මාපට ගිල්ල දබර ගිල්ල සහ මැද ගිල්ල මෙන්න මේ ඇඟිලි තුන මාපට ගිල්ල දබර ගිල්ල සහ මැද ගිල්ල එතකොට මේ දබර ගිල්ල හැමතිස්සෙම අපි පාවිච්චි කරන්නේ චුම්බක ශේස්ත්‍රයේ දිශාව නිරූපණය කිරීම සඳහා අපි දබර ගිල්ලෙන් චුම්බක ශේස්ත්‍රයේ දිශාව නිරූපණය කරනවා ඊළඟට මාපට ගිල්ල භාවිතා කරන්නේ බොහෝ විට බලය හෝ චලිතය නිරූපණය කිරීම සඳහා බලය හෝ චලිතය නිරූපණය කිරීම සඳහා දැන් අපි මෙතන චලිතය නිරූපණය කරනවා මාපට ගිල්ලෙන් මැද ගිල්ලෙන් තමයි දැක්වෙන්නේ විදුජාමක බලයේ දිශාව එහෙම නැත්නම් විදුත් ධාරාවේ දිශාව ඒ අනුව අපි බලමු මෙන්න මේ සන්නායකය හරහා විදුජාමක බලයේ ප්‍රේරණය වෙන්නේ මොන දිශාවටද කියලා එහෙම නැත්නම් මේ සන්නායකයේ තුලින් ගලන විදුත් ධාරාව ඇති වෙන්නේ මොන දිශාවටද කියලා අපි බලමු. අපිට පුළුවන් මෙහෙම. විදුත් ශේස්ත්‍රය චුම්බක ශේස්ත්‍රය තලයේ තුලට තියෙන්නේ. චලිතය සිද්ධ වෙන්නේ පහළට. එතකොට ශේස්ත්‍රයේ දිශාවට මම දබර ගිල්ල දාන්නම්. චලිතයේ පැත්තට මම මාපට ගිල්ල දානවා. එතකොට මැද ගිල්ලෙන් දැක්වෙනවා චුම්බක විදුත් ගාමක බලයේ දිශාව නැත්නම් විදුත් ධාරාව ඇති වෙන දිශාව. මෙන්න මෙහෙම. එතකොට මැදගිල්ල මේ අතරනේ තියෙන්නේ. එහෙනම් විදුත් ධාරාව ඇති වෙන්නේ මේ පැත්තට. විදුත් ගාමක බලය ඇති වෙන්නේ මේ පැත්තට. මෙන්න මේ විදිහට අපිට හොයාගන්න පුළුවන් විදුත් ගාමක බලය ඇති වෙන දිශාව. ඉතින් ඔක ලියලා තියාගමු අපි. ඔයාලා මුලින්ම මේ ටික මෙතෙන් වෙනකන් ලියා ගන්න ඕන. මෙන්න මේ විදිහට. සුරතේ මාපට ගිල්ල, දබර ගිල්ල සහ මැද ගිල්ල එකිනෙකට ලම්බක දිසා තුනක් ඔස්සේ තබාගෙන දබර ගිල්ලෙන් චුම්බක ශේස්ත්‍රයේද මාපට ගිල්ලෙන් චලිතයේද නිරූපණය කරන විට මැද ගිල්ලෙන් විදුජාමක බලයේ දිසාව නිරූපණය කෙරේ දබර ගිල්ලෙන් චුම්බක ශේස්ත්‍රයේද මාපට ගිල්ලෙන් චලිතයේද නිරූපණය කරන විට මැද ගිල්ලෙන් විදුජාමක බලයේ දිශාව නිරූපණය කෙරේ මේක තමයි පැරඩේගේ සුරත් නීතිය ප්‍රේරිත විදුජාමක බලයේ දිශාව හොයාගන්න ඒ වගේම ප්‍රේරිත ධාරාවේ දිශාව හොයාගන්න පුළුවන්කම ලැබෙනවා හොඳයි මම තවත් උදාහරණයක් ගන්නම් තවත් අවස්ථාවක් ගන්නම් මේ අපි කතා කරේ මේ ඒකාකාර චුම්බක ශේස්ත්‍රයක නියත වේගයෙන් චුම්බක ශේස්ත්‍රයට ලම්බකව චලනය වෙන සන්නායක ඍජු සන්නායක දණ්ඩක දෙකලෙවර
ප්‍රේරිත විදුත් ජාමක බලය පිළිබඳව. දැන් මම ගන්නවා මෙවැනි දණ්ඩක් ඒකාකාර චුම්බක ශේෂ්ත්‍රයක ඒ දණ්ඩේ එක කෙළවරක් වටා භ්‍රමණය වෙනකොට ඒ දණ්ඩේ දෙකෙළවර ප්‍රේරිත විදුත් ජාමක බලය විශාලත්වේ ලබා ගන්න විදිය. දැන් අපි ඒක සාකච්ඡා කරමු. හොඳයි මාතෘකාව ලියන්න. ඍජු සන්නායක දණ්ඩක් ඍජු සන්නායක දණ්ඩක් ඒකාකාර චුම්බක ශේෂ්ත්‍රයක් තුල දණ්ඩේ කෙළවරක් වටා නියත වේගයෙන් භ්‍රමණය කරන විට දණ්ඩේ දෙකෙළවර ප්‍රේරිත විදුජ්ජාමක බලය සෙවීම ප්‍රේරිත විදුජ්ජාමක බලය සෙවීම මෙන්න ඔය කියන චුම්බක ශේෂය මම මේ විදිහට ගන්නවා තලයේ තුලට තියෙන චුම්බක ශේෂයක් තමයි මේ විදිහට මේ දැක්වෙන්නේ භ්‍රමණය වෙන දණ්ඩ මේ එතකොට මේක මොන අතකට හෝ භ්‍රමණය වෙනවා ඔයගේ වැටයක් කරගෙනවා ඔයගේ වැටයක් කරගෙනවා ප්‍රදණ්ඩ දිගේ එල්නම් මේක කෙලවරක් වටා තමයි ඒක භ්‍රමණය වෙන්නේ එතකොට දණ්ඩ දිගේ එල්නම් මේක එක වටයක් භ්‍රමණය වෙනකොට එමගින් ඡේදනය කරන වර්ගඵලය 5r වර්ගයේ 5r වර්ගයේ එතකොට මේ දණ්ඩේ භ්‍රමණ සංඛ්‍යාතය f කියලා ගත්තොත් ඒ කියන්නේ තප්පරයකට වට f සංඛ්‍යාවක් භ්‍රමණය වෙනවා නම් එහෙම නැත්නම් මම මෙහෙම ගන්නකෝ දණ්ඩ වට n සංඛ්‍යාවක් භ්‍රමණය වෙනවා කියලා හිතමු සිම්පල් t කාලයකදී සිම්පල් t කාලයකදී දණ්ඩ වට කැපිටල් n සංඛ්‍යාවක් භ්‍රමණය වෙනවා එතකොට වට කැපිටල් n සංඛ්‍යාවක් භ්‍රමණය වෙනවා නම් ඡේදනය කරන මුළු වර්ගඵලය a සමානයි 5r වර්ගයේ ගුණ කිරීම කැපිටල් n සිම්පල් t කාලයකදී ඡේදනය කරන මුළු වර්ගඵලය a සමානයි 5r වර්ගයේ කැපිටල් n කියලා ලැබෙනවා. ඒතර ඡේදනය කරන මුළු ශ්‍රාවය 5 සමානයි 5r වර්ගයේ කැපිටල් n වාරයක් b. මොකද මම මෙතන b කියලා ගන්නවා මේ චුම්බක ශ්‍රාව ඝනත්වය. චුම්බක ශ්‍රාව ඝනත්වය. එතකොට චුම්බක ශ්‍රාව ඝනත්වය ඡේදනය කරන මුළු වර්ගඵලයෙන් ගුණ කරපුවහම ඡේදනය කරන මුළු චුම්බක ශ්‍රාවය ලැබෙනවා. දැන් ෆැරඩේගේ නියමයෙන් ෆැරඩේ නියමයේ E සමානයි d phi බෙදීම dt ෆැරඩේගේ නියමයෙන් මට ලියන්න පුළුවන් මේ දණ්ඩේ දෙකලවර ප්‍රේරණය වෙන විදුජාමක බලය d phi බෙදීම dt කියලා. එතකොට phi කියන්නේ phi කියන්නේ phi r වර්ගය nb d යට dt එතකොට මෙතන 5r වර්ගය අතවසෙම මෙතන r වලට l දාන්න ඕන l කියන එක නියතයක් 5 කියන එක නියතයක් b කියන එක නියතයක් ඒ ටික නියත නිසා n කියන එක නම් t වෙනස් වෙනකොට වෙනස් වෙනවා n නියතයක් නෙමෙයි n කියන්නේ සිම්පල් t කාලයකදී භ්‍රමණය වෙන වට ගණන ඒක නියතයක් නෙමෙයි සිම්පල් t සමග n වෙනස් වෙනවා කාලය වෙනස් වෙනකොට n වෙනස් වෙනවා භ්‍රමණය වෙන වට සංඛ්‍යාව කාලය මත රඳා පවතින සාධකයක්. එනිසා ඒක නියතයක් නෙමෙයි. ඒ පදේ විතරක් මම හොම්මම තියෙන්න ඇරලා. ඉතුරු පද ටික ගන්නවා. එතකොට එනවා E සමානයි. Phi මං R වලට L දානවා දැන්. Phi L වර්ගය. Phi L වර්ගය. B. ඊට පස්සේ ඉතුරු වෙන්නේ N විතරක්. Capital N. Dn යට dt කියලා ලැබෙනවා. Dn යට dt. DNA යට DT N කියලා කියන්නේ T
kali di Brahmane mana watak sangka apa nisa, mie DNA atau DT maging labelnya apa itu, Brahmane bi mie segera tahu, watak Brahmane bi mie segera tahu, Brahmana segera tahu, ikannya tapre ikat watak apa mana sangka apa Brahmane mana ada kini kan, mami ke FK lagat tu, madlian pulang, prayer itu vidut jam ke balik, ini sama nai, phi L varge BF kela. Phi L varge BF kela lian pulang. Me dande deke lever prerita vidut jama ka balaya visalatve. Iting etendi tapiro ya prerita vidut jama ka balaya disava ara Fleming surat niti bhavita kala hoya ganna pulang. Hondai den api me padame di me vidut chumbaka prerane kiyana kotase di api sakatcha kala den chumbakatwe magin Cuma ke sesreak maging, vidu jama ke balayak, vidu darawak prerane wenna puluwan bawa. The lens ni emang prakasa kali, prerita vidu jama ke balay desa bawa ati wenne kohamade kene ke. Ilang ada Faraday ni emang prakasa kali, prerita vidu jama ke balay visalat tu ya, enne kohamade kene ke. Itu udah emang karena dekam api dano, ya no api te, memang udaharan deh gutta pisakat cakara yang vidu jama ke balayak prerane wenna awasta sandha. Ini dengan apa itu peluang mainnya ini yang mereka mau pahami juga lah gentle wis dana, bisnisnya mau pikiran nih, ya memang sanaya kasal, sanaya ke pudu asal, sanaya ke danggara asal, prayer ini yang vidut jamak balik ya visa latte sah disah, memang Faraday ini yang sah lens ini yang suring, hoya na, ekar, itu apa balamu, eveni gentle kipak sakat cakaran nih, itu eveni gentle sakat cakar, ini mengapa itu peluang kembali lebih nawa, wedi, wada, honda apa bodya, memang sambando. Laba gani, ikannya vidu cumbak prerane pilih bandu, padahal honda obodek laba gani memang kaya apa itu tino.